guys කොහමද ඔන්න අද දවසේ අපි සෙට් වෙලා ඉන්නවා Grand Kandyan එකේ shoot එක තියෙන්නේ. rope shoot එකෙන් තමයි අද වැඩේ start වෙන්නේ. බලමු කොහොමද rope shoot එකෙන් වැඩේ start වෙන්නේ කියලා. ලස්සන shoot එකක් තියෙන්නේ. හැන්දිලා ඉන්න වීඩියෝ එකත් එක්ක subscribe කරලා තියාගන්න. ලස්සන ගොඩක් දේවල් ඉස්සරහට එනවා. බලමු අපි rope shoot එකේ වැඩේ start කරමු. කල්පනා කරනවා මේ යන්න කොහෙද මෙයා යන්නේ කිව්වද මොකද කරන්නේ කියලා ඒ වගේ. wow ක්‍රිස්මස් එකට මෙයාලා රෙඩි වෙනවා වගේ උන්ට 338 right ඔය විදිහට අපි shoot එකේ වැඩ ටික start කරා. කලින් කිව්වා වගේ shoot එකේ වැඩේ අපි start කරේ rope shoot එකෙන්. rope shoot එකේ shots එකක් මම ඔයාලත් එක්ක කලින් share කරා වීඩියෝ එකේ. ඔයාලා දකින්න ඇති මුලින්ම. එතකොට ඔයාලට පේනවා ලස්සනට මේගොල්ලන් helpful අපේ rope shoot එකට. ඒ වගේම ඔයාලට පේනවා මෙතන ඇතුලේ room එකේ lighting condition එකත් සාමාන්‍ය හොඳ තත්ත්වයක තියෙනවා. rope shoot එකට ටික ඉවරලා අපි කෙලින්ම location එකට ගියා. location එක තියෙන්නේ Grand Kandyan එකේ rooftop එකේ. මේක තමයි Grand Kandyan එකේ location එක rooftop එකේ තමයි තියෙන්නේ. ඒ වගේම වටේම ලස්සන view එකකුත් තියෙනවා. එහෙම drone shots බලන්න පුළුවන් ඔයගොල්ලන්ට. ලස්සන drone shots එකක් අපි දාගත්තා. ලස්සන කඳු පන්තියකින් තමයි වට වෙලා තියෙන්නේ Grand Kandyan Kandy town එක තියෙනවා. Grand Kandyan location එකට මම කලින් ඇවිල්ලා තියෙනවා. ඒකේ වීඩියෝ එකක් මම දාන්නම් බලන්න. බලමු කොහොමද අද shoot එක යන්නේ කියලා. drone shots එකක් තියෙනවා. මුලින්ම දැන් drone shots එක බලන්න. outdoor shoot එකත් අපි ලස්සනටම ওই විදිහට complete කරා. අපිට ගොඩක් satisfy වුණා ගත්ත shots ටික. ගොඩක්ම ලස්සනයි. ඊළඟට අපි indoor වලට shift වුණා. හැබැයි අපි indoor වල සාමාන්‍යයෙන් ගොඩක් අපි shoot කරේ නෑ. මොකද අපිට අවශ්‍ය ඔක්කොම shots ටික වගේ අපි capture කරා outdoor. Grand Kandyan එකේ rooftop එකේ place එක පොඩි වුණාට ගොඩක් ලස්සනට shoot කරන්න පුළුවන් area එකක්. ඇත්තටම ගොඩක් දේවල් manage කරගන්න පුළුවන් rooftop එකේ විතරක් වුණත්. නමුත් අපිට indoor වුණත් අපිට use කරන්න පුළුවන් ගොඩක් ලස්සන Indian and Western architectural design එකක් තමයි Grand Kandyan එකේ indoor වල අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ.
ඉතින් අපි ෂූට් එක ටිකක් ලස්සනට ෆිනිෂ් කරලා ඊට පස්සේ අපි කෙලින්ම ෆන්ක්ෂන් එක ටික ලස්සනට පටන් ගත්තා. alright guys ඔන්න අදට එච්චරයි ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තියෙන Grand Kandyan එකේ ෂූට් එකේ. එහෙනම් රැඳිලා ඉන්න ලස්සන ගොඩක් දේවල් තියෙනවා ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. සෙට් වෙලා ඉන්න subscribe කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්. මොකෝ දත්ත සමාධි ඈ අවුලක් නැහැ අවුලක් වුණත් ඉතින් කරන්න දෙන්න අල්ලි දැල්ල තියෙනවා දැන් එනකන් ඉන්න කට්ටිය මහා ගෙදර වගේ surprise අපි ගියා රැල්ල බෑගුවේ නේද අත් දෙකෙන් මත දෙන්නේ අත් දෙකෙන් රැල්ල බෑගුවේ නැද්ද කොහෙද මාළු කෑවා ඔය මාළු කෑවා නේ අපි ගියා උඹලා අපි කියන්නේ අපිටත් යනවා කියලා එකම එන්ඩින් එක දාන්න හරි හරි